ආයුබෝවන් හැමෝටම සාදරයෙන් පිළිගන්නවා SMT එකට. මුලින්ම කියනවා channel එක subscribe කරුනේ නැති කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා channel එකට set වෙන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන් බලන්න පුළුවන්. මේ channel එකෙන් අපි කතා කරන්නේ online trading ගැන. online trading කියුවාම එතකොට forex trading, binance trading, binary trading මේ තුනම ගැන අපි කතා කරනවා in deeply. ගොඩක් වැදගත් දේවල්. මගේ අවුරුදු 4ක එක්ස්පීරියන්ස් එක තමයි මම මේ විදිහට මගේ YouTube channel එකෙන් මම කතා කරන්නේ. ඒකට මම ට්‍රේඩින් ගැන ගොඩක් දේවල් කතා කරලා තියෙනවා. ඒ වීඩියෝ ටික බලපු නැති කෙනෙක් නම් channel එකට ගිහිල්ලා ඒ වීඩියෝ ටික බලන්න කියලා මම ආරාධනා කරනවා. ඒ වීඩියෝ වල තියෙනවා මාකට් වර්ග මොනවද? මාකට් එක ඇනලයිස් කරන්නේ කොහොමද? එතකොට ඉන්ඩිකේටර්ස් වර්ග. එතකොට මේ වගේ ට්‍රේඩින් ගැන වැදගත් වෙන ගොඩක් කරුණු channel එකේ තියෙනවා. ඒකින්ද අනිවාර්යෙන් channel එකට ගිහිල්ලා ඒ වීඩියෝ ටිකත් බලන්න කියලා මම කියනවා. මම අදත් ආවේ මාකට් එකක් වලට ඇනලයිස් කරලා පෙන්නන්න. මම ඊයේත් මාකට් එකක් ඇනලයිස් කරලා පෙන්නුවා. ඒ වීඩියෝ එක බලපු නැති කවුරු හරි ඉන්නවනම් ඒ වීඩියෝ එකක් බලන්න කියලා මම ආරාධනා කරනවා. අදත් මම මාකට් එකට එන වෙලාවේ තින්නේ මාකට් එක රේන්ජ් ඉන් මාකට් එකක් වලට පේන වැඩි. එතකොට මම Deriv trading view වල ඉන්නේ. එතකොට මාකට් එක මම volatility 25 සිලෙක්ට් කරගෙන ඉන්නවා. 1 minute candle chart එක තමයි මම සිලෙක්ට් කරගෙන ඉන්නේ. එතකොට මෙන්න මේ විදිහට වාට chart එක බලා ගන්න පුළුවන්. මේ වෙලාවේ මාකට් එක තියෙන්නේ range in market එකක්, range in market එකක්, uptrend market එකක්, downtrend market එකක් කියන මේ market වර්ග තුන අඳුර ගන්න විදිය දන්නේ නැත්නම් ඒක ගැනත් මම channel එකේ කතා කරලා තියෙනවා. ඒ වීඩියෝ ටික බලපු නැති කෙනෙක් නම් channel එකට ගිහිල්ලා ඒ වීඩියෝ ටික බලන්න කියලා මම ආරාධනා කරනවා. එතකොට මම මාකට් එකට මුලින්ම ආපුවාම කරන්නේ මාකට් එකේ ට්‍රෙන්ඩ් එක අඳුර ගන්නවා. මාකට් එක මොන මොමන්ට් එකේ යන්නේ කියලා. ඊට පස්සේ මම මේ විදියට horizontal line place කරගන්නවා. මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. මේ මාකට් නිතරම ඇදිලා ගිය තැන් ටික මම මෙන්න මේ විදියට මාක් කරගන්නවා. මම මාකට් එකේ තියෙන මෙන්න මේ වගේ ලෙවල් ටික ප්ලේස් කරගත්ත ඔයාලට පේනවා ඇති. එතකොට මෙන්න මෙතනින් මාකට් එක මෙන්න මේ විදිහට උඩට ගිහිල්ලා මාකට් එක මේ හරියට ඇවිල්ලා නැවත මෙතනින් මාකට් එක හැරිලා තියෙනවා ඔයාලට පේනවා ඇති. මෙන්න මේ ලෙවල් එකෙන් නැවතත් මාකට් එක හැරිලා තියෙනවා. මෙන්න මෙතන සපෝට් එකක් විදිහට වැඩ කරලා තියෙනවා ඔයාලට පේනවා ඇති. මෙතනින් මාකට් එක නැවත උඩට ගිහිල්ලා තියෙනවා. එතකොට මෙතන මේ කොටසත් සපෝට් එකක් විදිහට මේ මම කොළ පාටින් දිගට රවුන්ඩ් කරපු දනත් එතන සපෝට් එකක් විදිහට මාකට් එක වැඩ කරලා මේ විදිහට උඩට ගිහලා කැනල් දෙකක් උඩට ගිහලා ආයෙ නැවත මාකට් එක මෙතෙන්ට ඇවිල්ලා මේක සපෝට් එකක් කරගෙන ආයෙ නැවත මාකට් එක මෙතෙන්ට ගිහලා තිනවා. අනිවාර්යෙන් මේ තැනදී මම ඇඳපු දේවල් අයින් කරනවා. එතකොට මම ඔයාලට පෙන්නනවා මාකට් එකක් මොන වගේ තැන් වලින්ද හැරිලා තියෙන්නේ කියලා. එතකොට දැන් ඔයාලට මම කියන මේ තැනදී මම මේ රවුන්ඩ් කරන තැන අනිවාර්යෙන් රතු පාට කැනල් එකක් හැදෙන්න ඕන. මොකද මේ මෙතන මාකට් එක මෙහෙම පල්ලයට මාකට් එක උඩට ඇවිල්ලා මෙන්න මෙතන යම් කිසි ලෙවල් එකක් තියෙනවා. මේ මෙතන ලෙවල් එකේ මෙන්න ඔයාලට පේනවා ඇති රතු පාට කැනල් එකක් හැදෙන්න හදනවා. මේ හරියේදී අනිවාර්යෙන් රතු පාට කැනල් එකක් හැදෙන්න ඕන. මේ මෙතෙන්දී රීටෙස්ට් කරනවා මාකට් එක. ඒ වගේම කියන්න දෙයක් තියෙනවා. ඔයා ට්‍රේඩින් කරලා ලොස් වුණ කෙනෙක් නම් ට්‍රේඩින් හරි පිළිවෙලකට ඉගෙන ගන්න ආස කෙනෙක් නම් මම අවුරුදු 4ක් ට්‍රේඩින් කරලා මේක ඇතුලේ යම් කිසි දේවල් ටිකක් ඉගෙනගෙන තියෙනවා. හරි ක්‍රම ටිකක්. ඒක මම හරි පිළිවෙලකට ඒක පාඨමාලාවක් විදිහට හදලා තියෙනවා. බොහොම පාස්වෙන් ට්‍රේඩින් ගැන දන්නේ නැති කෙනෙක්ට උනත් හරිම ඉක්මනට හරිම පාස්වෙන් ඒ දේවල් ඉගෙනගෙන ට්‍රේඩින් කියන එක හරියට සාර්ථකව කරගෙන යන්න පුළුවන් විදිය මම ඒ පාඨමාලාවේදී කතා කරලා තියෙනවා. මොකද මම පාඨමාලාවක් විදිහට මේක හැදුවේ YouTube channel එකේ තනි වීඩියෝ දැම්මනම් මේක හරි
විදියට කාටවත් ඔලුවට යන්නේ නැහැ. ඒතකොට මේක හරි පිළිවෙලකට කියලා දෙන්න ඕන හින්දා මම පොඩි පාඨමාලාවක් විදියට හදලා දිනවා. පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ නම්බරයට කෝල් එකක් දීලා 076යි 71යි 81යි 429 කියන නම්බරයට කෝල් එකක් දීලා ඔයාට පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. අනිවාර්යෙන් ට්‍රේඩින් ගැන A to Z හරියට මේක ගන්න පුළුවන්. ඔයා ලොස් වෙලා ට්‍රේඩින් කරලා ලොස් වුණ කෙනෙක් නම් පාඨමාලාවට සම්බන්ධ වෙලා බලන්න. ඔයාට ට්‍රේඩින් කියන එක හරි පිළිවෙලකට කරගෙන යන්න පුළුවන්. එතකොට මම ඔයාලට කිව්වා මේ තැනදී රෙඩ් කැනල් එකක් අනිවාර්යෙන් හැදෙන්න ඕන කියලා. ඔයාලට පේනවා ඇති රෙඩ් කැනල් එකක් හැදෙනවා. ඇත්තරම රෙඩ් කැනල් එකක් අන්න ලොකු රෙඩ් කැනල් එකක් ගැහුවා. මම ඔයාලට කිව්වා මෙන්න ඇත්තරම මම කියපු දේ වුණා. මොකද මම මාකට් එක ඇනලයිස් කරන්නේ මගේ තියෙන එක්ස්පීරියන්ස් එකෙන්. මම අවුරුදු ගාණක් ට්‍රේඩ් කරලා යම්කිසි දේවල් ටිකක් ඉගෙනගෙන ඉන්නවා. ඒ ඉගෙන ගත්ත ඒ එක්ස්පීරියන්ස් එකෙන් තමයි මම මේ විදියට මාකට් එක ඇනලයිස් කරන්නේ. ඔයාලට පේනවා ඇති රෙඩ් කැනල් එකක් හැදුනා. එතන රීටෙස්ට් එකක් අනිවාර්යෙන් කරනවා මේ මෙතන. මොකද ලෙවල් එකක් හින්දා. ඇත්තරම ඔයාලට පේනවා ඇති රෙඩ් කැනල් එකක් හැදුනා. ඔයාලට පේනවා ඇති මෙන්න දැන් මේ රෙඩ් කැනල් එකෙන් අපි අයිඩෙන්ටිෆයි කරනවා මාකට් එක. මෙහෙම ගියපු මාකට් එක මෙතෙන් වලටලා ආයෙ නැවත මෙතෙන් උඩට ගිහිල්ලා මෙන්න මෙතන රීටෙස්ට් කරලා මෙන්න මෙතනත් මේක මේ වීක් එකෙන් රීටෙස්ට් කරලා අනිවාර්යෙන් මාකට් එක දැන් උඩට යන්න ඕන. මොකද මාකට් එක මෙන්න මේ වගේ කැනල් එකක් හැදුවා කියන්නේ මාකට් එක අනිවාර්යෙන් උඩට යන්න තියෙන chance එක බොහෝ දුරට වැඩි. වලට පේනවා ඇති මාකට් එක උඩට යනවා. එතකොට මෙන්න මේ කැනල් එක හැදිලා මෙන්න මේ පල්ලෙහාට ඇවිල්ලා වීක් එකක් ගැහුවා කියන්නේ මේ ප්‍රයිස් ලෙවල් එක එයා ටච් කරවුවා කියන එක තමයි එතනින් අයිඩෙන්ටිෆයි වෙන්නේ. එතකොට ඔයාලට පේනවා ඇති අද මම ඇනලයිස් කරපු ඒ ඇනලයිස් එක 100%ක් සාර්ථක වුණා. ඔයාලට පේනවා ඇති මම ඇනලයිස් කරේ මාකට් එක මේ විදිහට ඇවිල්ලා මෙතන වැදිලා මම මාකට් එකට එන වෙලාවේ මාකට් එක මේ විදිහට තිබ්බේ. මාකට් එක මෙතෙන්දී අනිවාර්යෙන් මෙන්න මේ ලෙවල් එකේදී රීටෙස්ට් කරයි කියලා මම අයිඩෙන්ටිෆයි කරගත්තා. ඔයාලට පේනවා ඇති ඇත්තටම මාකට් එක රීටෙස්ට් කරවුවා රෙඩ් කැනල් එකකින්. ඔන්න ඕක තමයි මාකට් එක ඇනලයිස් කරනවා කියලා කියන්නේ. ඇත්තටම මේක හරියට අල්ලගත්තොත් අනිවාර්යෙන් ට්‍රේඩින් කියන එක හරියට කරගෙන යන්න පුළුවන්. ලොස් වෙන්නේ නැතුව කරගෙන යන්න පුළුවන්. ඒ වගේම කවුරු හරි ට්‍රේඩින් කියන එක A to Z හරියට හරි පිළිවෙලකට ලොස් නොවි කරන්න ඉගෙන ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාට 076යි 71යි 81යි 429 කියන නම්බරයට කෝල් එකක් දීලා ඔයාට අපේ ට්‍රේඩින් පාඨමාලාවත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම channel එක subscribe කරුනේ නැති කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා එකතු වෙන්න. අපි වීඩියෝස් දාපු ගමන් බලන්න පුළුවන්. හෙටත් මාකට් ඇනලයිස් වීඩියෝ එකකින් හම්බෙමු. අදට ගිහිල්ලා ඉන්න.